ආයිබෝවන් කියලා පිළිගන්නවා නදු පේන්ටිං මගේ YouTube channel එකට. මුලින්ම කියන්න ඕනි මේ තමයි මගේ channel එකේ මුලින්ම මම කරන වීඩියෝ එක. ඉතින් පින්තාරු කලාවට ආධුනික. ඒ කියන්නේ පින්තාරු කලාව ඉගෙන ගන්න ආස ඒත් පේන්ටිං ගැන කිසිම දෙයක් දන්නේ නැති ඔයාලා වෙනුවෙන් තමයි විශේෂයෙන්ම මම මගේ channel එක පටන් ගන්න හිතුවේ වීඩියෝස් හදන්න හිතුවේ ඔයගොල්ලෝ වෙනුවෙන්. ඉතින් පින්තාරු කලාවට ආදරය කරන ආස කරන ඒ වගේම ඒ දේවල් බලන්න කැමති අයත් ඉන්නවනේ. ඉතින් ඔයගොල්ලෝ වෙනුවෙන් ඔන්න මම අද ඉඳලා මගේ channel එකේ මට පුළුවන් හැකි හැම වෙලාවකම ඔයගොල්ලෝ වෙනුවෙන් වීඩියෝස් අරගෙන එනවා. ඉතින් මගේ channel එකත් එක්ක දිගටම රැඳිලා ඉන්න කියලා මම ඔයාලට ආරාධනා කරනවා. channel එක subscribe කරලා තියාගන්න. ඉතින් මුලින්ම ඔයගලන්ට කියන්න ඕනේ පින්තාරු කලාව එකපාර කරන්න පුළුවන් දෙයක් නෙමෙයි. අපි ටිකෙන් ටික ඉගෙන ගන්න ඕනේ දෙයක්. එතකොට තමයි ඒක හරි විදිහට ඉගෙන ගන්න පුළුවන් වෙන්නේ. නිකම්ම පේසලක් අරගෙන පේන්ට් එක ගාලා දාන එක නෙමෙයි අපි පින්තාරු කලාවට අයිති වෙන්නේ. කියන්නේ ඒක හරියට ඉගෙන ගන්න ඕනේ. මුලින් ඉඳන් ඉගෙන ගන්න ඕනේ ක්‍රම තියෙනවා. ඉතින් මේ හැම දෙයක්ම මාත් එක්ක එකතු වෙලා ඉගෙන ගන්න පුළුවන් ඔයාලට. මීට කලිනුත් මම මගේ YouTube channel එකක එකම එක වීඩියෝ එකක් මම දැම්මා. ඉතින් ඒ channel එක මට දැන් නැහැ. නමුත් තාමත් ඒ වීඩියෝ එක ගොඩක් අය බලනවා. ඉතින් මගේ ෆෝන් එක කැඩුණු නිසා ඒ channel එක එතනින් එහාට පවත්වාගෙන යන්න මට පාස්වර්ඩ් මතක තිබුණේ නැහැ. ඒවත් එක්ක ඒ channel එක කරගෙන යෑමේ හැකියාවක් මට තිබුණේ නැහැ. ඒකත් එක්කම තමයි මේ channel එක මම අලුතෙන් පටන් ගත්තේ. ඉතින් මේක දිගින් දිගටම කොටස් විදිහට ඔයාලා වෙනුවෙන් අරගෙන එන්න මම හිතාගෙන ඉන්නවා. ඉතින් අපි බලමු. ඔයගොල්ලන්ට මෙතන බැලුවම පේනවා. ඉතින් මේක මේ පේන්ට් කරපු ඒවා තියෙනවා. ඊළඟට මේ රාමු පේන්ට් තියෙනවා, පේන්ටින් තියෙනවා, පින්සල් තියෙනවා. ඉතින් අපි බලමු එකින් එක බලමු කොයි වගේ මොන වගේ දේවල්ද අපිට ආධුනික, ඒ කියන්නේ පින්තාරු කලාවට ආධුනික ඔයාලා මේක පටන් ගන්න ඕන නම් මොන වගේ දේවල්ද ඔයාලා ගන්න ඕනි කියන එක අපි එකින් එක බලමු. ඉතින් ඔයාලට මුලින්ම පින්තාරු කලාවට ආධුනික ඕගොල්ලොන්ට මුලින්ම ඒක පටන් ගන්නවා නම් මේ වගේ රෙදි දාගන්න රාමු ඕනි වෙනවා. මේක නම් පොඩි රාමුවක්. මීට වඩා සාමාන්‍යයෙන් ලොකුයි මේක. සාමාන්‍යයෙන් අපේ අතට පහසුවෙන් හසුරව ගන්න පුළුවන් සයිස් රාමු එකක් තමයි මේක. මීට වඩා ලොකු සයිස් රාමුත් තියෙනවා. ඉතින් ඔයාගේ අතට පහසු විදිහට වෙළඳපොලේ තියෙන ඕනිම රාමුවක් ඕගොල්ලන්ට මිලදී ගන්න පුළුවන්. ඉතින් ලොකු මුදලක් වෙන්නේ නැහැ රාමුවකට. ඒ වගේ රාමුවක් හරි සයිසස් දෙකකින් මේ විදිහට රාමු දෙකක් හරි ඔයා ගාව තියෙන්න ඕනි. ඊට අමතරව ගත්තොත් පේන්ට් වර්ගත් ඔයාලා ගාව තියෙන්න ඕනේ. ඉතින් මගේ අත්දැකීම් අනුව තමයි ඒ වගේම මම ඉගෙන ගත්ත දේ අනුව තමයි මම ඔයාලට දෙයක් කියලා දෙන්න හිතුවේ. ඉතින් වෙළඳපොළට ගියාම විවිධ වර්ගයේ පේන්ට් වර්ග ඕනි තරම් තියෙනවා. ඒ නිසා ඒක ගැන සැලකිලිමත් වෙන්න අනිවාර්යයෙන්ම අපි කරන ඕනිම දෙයක්, ඒ කියන්නේ අපි කරන නිර්මාණයක් ඒකේ ක්වොලිටි එක රඳා පවතින්නේ අපි කරන විදියයි, ඒ කියන්නේ අපි පාවිච්චි කරන දේවල් එක්ක. ඉතින් මම නොයෙකුත් පේන්ට් වර්ග පාවිච්චි කරලා නෑ ඇත්තටම. එහෙම අරන් බලලා තියෙනවා, නැති අවස්ථාවලදී අරන් බලලා තියෙනවා. ඇත්තටම ඒ සමහර පේන්ට් වර්ග හොදනකොට ගොඩක් වෙලාවට යනවා, පොතු ගැලවිලා යනවා. ඒ වගේ ප්‍රශ්න තියෙනවා. ඉතින් මම පුරුදු වෙන කාලේ ඉඳන්ම මම පාවිච්චි කරපු මට හම්බ වුණු හොඳම පේන්ට් වර්ගය තමයි ෆෙවික්‍රිල් බ්‍රෑන්ඩ් එක. ඉතින් ඔයාලටත් පුළුවන් ඒකෙන් පේන්ට් වර්ග මිලදී ගන්න. මේක වෝටර් බේස් පේන්ටින් එකක්. ඉතින්
ඒක නිසා කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ අපිට. ගොඩක් කට්ටිය අහනවා පේන්ට් දිය කරගන්න ඒක ඒ කියන්නේ පොඩක් මික්ස් කරලා ගන්න අපිට ටෙක්ස්ටයිල් මීඩියම් එහෙම ඕනි වෙනවද කියලා. ඒ වගේ කිසිම දෙයක් අවශ්‍ය වෙන්නේ නැහැ. මෙච්චර කාලයකට මම කිසිම දෙයකට පාවිච්චි කරලා නැහැ ටෙක්ස්ටයිල් මීඩියම්. ඉතින් මේ විදිහට මේ ෆෙවික්‍රිල් බ්‍රෑන්ඩ් එකෙන් අපිට අවශ්‍ය කලර්ස් කීපයක් ගන්න පුළුවන්. මුලින්ම පුරුදු වෙනකොට ගන්න ඕනි කලර්ස් කීපයක් තියෙනවා. කලර්ස් 10ක් විතර තියෙන්නේ. ඒ 10 ගත්තාම හොඳටම ඇති. ආයි කියන්න ඕනේ මේක පැක් එකක් විදිහට එනවා. මේක නම් මේ මම අර පේන්ට් ගොඩක් ගේන නිසා මට හම්බ වෙන ඔය බොක්ස් කීපයක් තියෙනවා මං ගාව. ඒවට මම මෙහෙම දාගෙන ඉන්නවා. ඊට අමතරව බේසික් කලර්ස් ටික දාපු නිල්, කහ, කොළ රතු, සුදු ඒ විදිහට දාපු මේ පොඩි බොක්ස් එකක් එනවා. ඒක ගන්න එපා. මේ බ්‍රෑන්ඩ් එකකින් වුණත් ඒක ගන්න එපා. මම ඒ කියන්නේ පුරුදු වෙන කාලෙදී වුණත් අපි පාවිච්චි කරන්න පුරුදු වෙන්න වුණත් ඕනි හරිම විදිහට. ඉතින් ඒක නිසා මේ මම කියන පාට වලින් පාට 10ක් විතර ගත්තාම ඇති. මේක නම් ඇත්තටම මේවා මම මේ ගත්ත අමතර පාට. ඒවා රෝස පාට එකක්, ලා රෝස පාට, මෙරුන් කලර් එකක්. ඒ වගේ ඒවා දාලා නැහැ. පුරුදු වෙන කාලේදී මෙන්න මෙතන තියෙනවා බ්‍රවුන් කලර් එක, ඔරේන්ජ්, ග්‍රීන් එක. මේක වැඩක් වෙන්නේ නැහැ ගොඩක් වෙලාවට. මේක කෘත්‍රිම පෙනුමක් තමයි එන්නේ මේ ග්‍රීන් එක පාවිච්චි කරපුවාම. ඉතින් අපි දෙයක් බිස්නස් එකක් විදිහට කරගෙන යනකොට සාමාන්‍යයෙන් කවුරු හරි මේ කලර් එකකින්ම ඕනි කියලා ඉල්ලුවොත් විතරක් අපිට මේ වගේ පාට පාවිච්චි කරන්න පුළුවන්. එහෙම නැත්නම් ගොඩක් වෙලාවට අපි පාවිච්චි කරන්නේ මෙන්න මේ තියෙන කොළ පාට තමයි. ඒක හරීම ස්වභාවික පෙනුමක් එන විදිහට කොළ වර්ග අපිට කරගන්න පුළුවන් පාට. මේකට කියනවා ඔලිව් ග්‍රීන් කියලා. ඉතින් මේ ඔලිව් ග්‍රීන් එක, ඔරේන්ජ් එක, බ්‍රවුන්, බ්ලැක් ඊළඟට බ්ලූ එකක් තියෙනවා. මේකේ බ්ලූ එකේ නම සෙරුලියන් බ්ලූ. ඊළඟට වයිට් එකක් වයිට් කීපයක් ගත්තත් කමන්නේ. වයිට් අපිට පාට හදාගන්න ඒ දේවල් වලට ඕන වෙන හින්දා වයිට් 3ක් විතර ඒ වගේ තියාගන්න. ඊළඟට දම් පාට, රතු පාට. මේක තියෙන්නේ ටිකක් තද කහ පාටක් වගේ පාටක් තියෙනවා. ඒක ගෝල්ඩන් යෙලෝ කියලා කියනවා අපි. ඊට අමතරව මේක ලෙමන් යෙලෝ කියලා කියනවා. ඒක ටිකක් ලා කහ පාටක් තියෙන. ඉතින් මේ කලර්ස් ටික මොනවද කියන එක මම මගේ වීඩියෝ එකේ අවසානයේ ඔයගොල්ලන්ට දාලා තියන්නම්. එතකොට වීඩියෝ එක චුට්ටක් නවත්තලා ඔයගොල්ලන්ට පුළුවන් මොනවද කලර්ස් ටික කියන එක ලියාගෙන ෂොප් එකෙන් ඔයාලට ගන්න. ඉතින් මේ විදිහට තමයි කලර්ස් පාවිච්චි කරන්න තියෙන්නේ. ඊළඟට බ්‍රෑන්ඩ් එක ෆෙවික්‍රිල් බ්‍රෑන්ඩ් එක තමයි මට හරි ගියපු හොඳම එක. ඊට අමතරව පාවිච්චි කරන්න පුළුවන් කැමල් කියන බ්‍රෑන්ඩ් එකක්. මෙන්න මේක පාවිච්චි කරන්නත් පුළුවන් ඔයාලට. මේකේ චුට්ටක් thickness එක වැඩි. කියන්නේ මේක පොඩක් thick එක වැඩි. එතකොට අපිට පොඩ්ඩක් පින්සල යන්තමින් තෙක් කරලා වගේ ගන්න ඕනි වෙලාවල් තියෙනවා. ඒ නිසා කියන්නේ පෙයින්තාරු කලාවට ආධුනික ඔයාලා අලුතෙන්ම පටන් ගන්න කෙනෙක් නම් පුරුදු වෙන කෙනෙක් නම් ගොඩක් වෙලාවට මම රෙකමන්ඩ් කරනවා ෆෙවික්‍රිල් බ්‍රෑන්ඩ් එක. මොකද මේකේ එහෙම ලොකු තික් එකක් නැහැ. පේන්ට් එක සාමාන්‍ය විදියට පීසලෙන් අපිට පාවිච්චි කරන්න පුළුවන් නිසා. එහෙම නැත්නම් මේ බ්‍රෑන්ඩ් එක හොඳටම හොඳයි. කැමල් එක හොඳට පුරුදු වෙච්ච කෙනෙක්ට කිසිම ප්‍රශ්නයක් නැහැ. හොඳම පේන්ට් වර්ග දෙක තමයි මේ වර්ග දෙක මට හම්බ වුණ. ඒ දෙකට පුරුදු වෙලා හින්දා වෙන කිසිම පේන්ට් එකක් දැන් පාවිච්චි කරන්න හිතෙන්නේ නැති තරම්. ඉතින් ලොකු බොටල්ස් වලින් නම් ලොකුවට එනවද කියන මම දන්නේ නැහැ. ඔයගොල්ලෝගේ පැතිවල එහෙම ගන්න තියෙනවා නම් ලොකුවට බිස්නස් එකක් කරන කෙනෙක් නම් ඔයාලට වැඩියෙන් අවශ්‍යතාවය තියෙන කලර්ස් වයිට් එකෙන් වගේ ඒ විදිහට ගත්තට කමක් නැහැ. මේකේ ගොඩක් වෙලාවට එන්නේ මේ වගේ පොඩි බොටල් එක තමයි. ඉතින් මිලෙන් රුපියල් 160ක් මේ ළඟදී ගත්තේ ඒවා 160ක්. සමහර ෂොප් වල තියෙනවා 150කට වගේ ගන්න. ඉතින් මම මෙහෙන් තමයි ගන්නෙ අනුරාධපුරෙන්. එතකොට ඔන්ලයින් ගෙන ගන්න පුළුවන් ෂොප්
කීපයකුත් තියෙනවා. නැතිම වුණොත් ඒ විදිහට ගෙන්න ගන්නවා. ගොඩක් වෙලාවට මට මෙහි ටවුන් එකකින් මේ හැමදේම ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් නැති කෙනෙක් ඉන්නවා නම් ඔන්ලයින් shops තියෙනවා. බලලා ගෙන්න ගන්නත් පුළුවන්. ඒක තමයි පේන්ට් වර්ග ගැන කියන්න තියෙන්නේ. ඊට අමතරව පෙන්සල් ගැන කිව්වොත් පෙන්සල් පාවිච්චි කරද්දී මෙච්චර පෙන්සල් මගේ පෙන්සල් ගොඩක් ඒවා සවුත්තු වෙලක් තියෙනවා. අයින් කරලා දැන් කීපයක් තියෙනවා මේ විදිහට. ඉතින් මේ වගේ ලොකු ෆ්ලැට් බ්‍රෂ් මේවා ලොකු නිර්මාණ කරන්න වගේ තමයි ඕන වෙන්නේ. මේක ගොඩක් වෙලාවට ඕන වෙන්නේ නැහැ. මේ වගේ ඒවා අවශ්‍ය වෙන්නේ නැහැ ඔයාලට. ගොඩක් වෙලාවට අවශ්‍ය වෙනවා. ඉතින් විවිධ හැඩ වර්ගයේ තියෙන පෙන්සල් තියෙනවා. මේ වගේ ඒවා. ඒවත් අවශ්‍ය වෙන්නේ නැහැ හිම. ඉතින් අපිට අතට හුරු වෙන. ඒ කියන්නේ පේන්ටිං හොඳට හුරු වුණාට පස්සේ අපිට අතට හුරු වෙන ඕනම බ්‍රෂ් එකකින් ඇත්තටම කියනවා නම් පේන්ටිං එක කරගන්න පුළුවන්. ඊට එහෙම නැතුව ඔයාලා මුලින්ම පුරුදු වෙන අය ගන්නවා නම් ඉස්සෙල්ලාම නම්බර 0 බ්‍රෂ් එක මේක ලයින්ස් අඳින්න. අවුට්ලයින් වගේ එහෙම නැත්නම් ලයින්ස් වලින් අපි කරන පේන්ටිං තියෙනවා. ඒ වගේ ඒවා කරන්න මෙන්න මේක පොයින්ට් එක තියෙන මේ නම්බර 0 බ්‍රෂ් එක මේ විදිහට ගන්න ඕනේ. ඔයාලා මුලින්ම ගන්නවා නම් ඉතින් මේ නම්බර 0 බ්‍රෂ් එක ගන්න. මේ වගේ රවුන්ඩ් බ්‍රෂස් තියෙනවා. ඒ වගේ නම්බර 4යි නම්බර 8යි වගේ සයිස් දෙකකින් ගන්න. ඊට අමතරව ෆ්ලැට් බ්‍රෂ් එකෙත් නම්බර 4යි 8යි වගේ සයිස් දෙකකින් ගන්න. ඒ හොඳටම ඇති. එතකොට පින්සල් 4ක් හෝ 5ක් විතර තිබ්බහම පින්සල් 4ක් සයිසස් දෙක ගානේ පින්සල් 4යි 5යි ෆ්ලැට් දෙකයි මේ වගේ රවුන්ඩ් බ්‍රෂ් දෙකයි සයිසස් දෙකකින් පොඩි සයිස් එකකින් එකයි ලොකු සයිස් එකකින් එකයි. ඊට අමතරව මේ නම්බර 0 බ්‍රෂ් එක. එතකොට බ්‍රෂස් 4ක් තිබ්බහම හොඳටම ඇති. මේ තියෙන ටිකක් ලොකු සයිස් එකක් මේක ටිකක් පොඩි සයිස් එකක් ඊළඟට මේක 0 බ්‍රෂ් එක මේ ෆ්ලැට් බ්‍රෂ් එක පොඩි සයිස් එකක් මේක ටිකක් ලොකු සයිස් එකක් මෙන්න මේ විදිහට පින්සල් පහක් තිබ්බහම ඔයාලට හොඳටම ඇති පේන්ටිං පුරුදු වෙන කාලෙට පාවිච්චි කරන්න. එතකොට පින්සල් ගන්න ඕනි වර්ග තියෙනවා. ඉතින් මුලින්ම කියන්න ඕනේ කැන්වස් පේන්ටිං. ඊළඟට අපි චිත්‍ර කරන දරුවෝ පාවිච්චි කරන මේ ඒවා තියෙනවා. ඉතින් ඒවා සේබල් හෙයා බ්‍රෂස් කියලා ගහලා තියෙනවා. ඒ බ්‍රෂස් ගන්න එපා කොයිම වෙලාවකවත්. ඒවා ෆැබ්‍රික් වලට රෙදි වලට ගැලපෙන විදිහට නෙමෙයි කෙඳි තියෙන්නේ. කෙඳි හරිම සිනිඳුයි. රෙදි වලට ගැලපෙන්නේ නැහැ. ඉතින් මේවා ගන්නකොට ගන්න ඕනි white tackloon කියලා තියෙනවා පින්සල් වර්ගයක්. එතකොට ඒකේ බ්‍රෂස් මේ කෙඳි වර්ගයේ සුදු පාටින් වගේ ඒ විදිහට හදලා තියෙනවා. මට මෙතන පෙන්වන්න white tackloon එක නැහැ. කලින් තිබිලා සවුත් වෙලා අයින් කරා. ඉතින් සවුත් වෙලා කියන්නේ මම ගොඩක් පාවිච්චි කරන නිසා. නැත්තම් පින්සල් එහෙම සවුත් වෙන්නේ නැහැ. මේවත් මේ මම මුලින්ම ගත්ත පින්සල්. ඉතින් ඒ විදිහට ඕනම ෂොප් එකකට ගිහිල්ලා මේ වගේ බඩු තියෙන ෂොප් එකකට ගිහිල්ලා ඔයගොල්ලෝ ඉල්ලන්න රෙදි පින්තාරු කරන්න අවශ්‍ය රෙදි වලට හරියන ಜಾති පින්සල් දෙන්න කියන එක ඉල්ලන්න. පින්සල් කාලයක් පාවිච්චි කරන්න ඕන විදියක් තියෙනවා. පාවිච්චි කරන්න පුළුවන් ක්‍රම තියෙනවා. ඒක සවුත් වෙන්නේ නැති විදිහට හැම දෙයක්ම අපි ඊළඟ වීඩියෝ එකකින් බලමු. කොයි විදිහටද කරගන්නේ කියලා. සාමාන්‍යයෙන් මේ විදිහට මෙහෙම දාලා තියන්න උඩ අතට කිසිම දෙයක් තට්ටු වෙලා කෙඳි ඈත් වෙන්නේ නැති වෙන්න. ඒක තමයි සාමාන්‍යයෙන් පින්සල් තියාගන්න විදිය. ඊට අමතරව ඕගොල්ලන්ට ඕන වෙනවා මේ වගේ කප්ස් දෙකක් විතර වතුර මොනවා හරි ඔයගොල්ලෝ ගාව තියෙන පරණ මොනවා හරි කෝප්ප දෙකක් මෙයා වෙලා නැති පාවිච්චි කරන්න පුළුවන් කෝප්ප දෙකක් අරගෙන ඒකේ පාවිච්චි කරන්න තියාගන්න වතුර දෙකක් පුරවලා එකකින් සෝදලා අනිත් එකෙන් සෝදලා හොඳට පේන්ට් අයින් කරලා තමයි අපි ඊළඟ පාරට ආයෙ පින්සල පාවිච්චි කරන්නේ. ඒ නිසා මේ විදිහට කරගන්න.
ඊළඟට පේන්ට් වර්ග මික්ස් කරලා ඔයගොල්ලන්ට පේන්ට් හදාගන්න. මේක නම් සුදුසු නැහැ. මෙන්න මේ වගේ සුදු පාට පසුබිමක් තියෙන පීරිසියක් තමයි සුදුසු වෙන්නේ. ඉතින් මේ විදිහේ පීරිසියක් හරි මොකක් හරි ප්ලාස්ටික් පියනක් හරි මොකක්ම හරි දෙයක් ඔයාලට පහසු විදිහට තියෙන දෙයක් යොදා ගන්න පාට හදා ගන්න. ඉතින් ওই ටික තමයි මූලිකවම ඕන වෙන දේවල් ටික. ඊට අමතරව ඉතින් ඉස්සරහට මම අරගෙන එන වීඩියෝස් වලින් ඔයගොල්ලන්ට මේ දේවල් කොයි විදිහටද පාවිච්චි කරන්නේ, මේ පින්සල් කොයි විදිහටද පාවිච්චි කරන්නේ, අපි පේන්ට් වර්ග කොහොමද පාවිච්චි කරන්නේ, කලර්ස් හදාගන්නේ කොහොමද, අපි මූලිකවම කොයි විදිහටද කරගන්න ඕනි, මොන වගේ දේවල්ද රෙදි පාවිච්චි කරන්නේ, හැම දෙයක්ම කියනවා. ඉතින් ඒ කියන්නේ අලුතෙන්ම පුරුදු වෙන කෙනෙක් ගොඩක් වෙලාවට මේ වගේ අමු රෙදි වල තමයි පුරුදු වෙන්නේ. අමු රෙදි ටිකක් ඝනකම් ඒක මේ වගේ රාමුවකට දාලා මේ හොඳට මෙහිම ඇදෙන්න ඔහොම තියාගත්තාම ඒකේ තමයි අපි පේන්ට් එක කරගන්නේ. ඉතින් මේ තියෙන මේ විදිහට රාමුවකට දාලා ඔය කරපු කීපයක්. ඉතින් මේ විවිධාකාර විදිහේ නිර්මාණ කරන්න පුළුවන් පින්තාරු ක්‍රම තියෙනවා. ඒ හැම දෙයක්ම මාත් එක්ක මගේ channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලට මම පියවරෙන් පියවර කියලා දෙන්න බලාපොරොත්තු වෙනවා. මේ විදිහට පළතුරු ඉතින් එකම පාටවල් ගාලා නැහැ කියලා ඔයාලට පේනවා ඇති. කලර් ෂේඩින් කරලා ලස්සන්ට පින්තාරු කරලා තියෙනවා. මේ විදිහට කළු පාට රෙදිවල තද පාට රෙදිවල පේන්ට් කරනකොට කරගන්න විදිය වෙනස්. ඉතින් මේ දේවලුත් කරනවා. මේක ඔයගොල්ලෝ මුලින්ම දකින්න ඇති. මේ ලේස් කොටන් රෙද්දක මැටීරියල් එක ලේස් කොටන්. සාරි එකකට කරපු ඩිසයින් එකකට ගත් එකක් තමයි මේ තියෙන්නේ. ඊළඟට මේක ලිනන් රෙද්දක්. ඉතින් අපිට පුරුදු වුණාට පස්සේ ඕනම රෙදි වර්ගයක ඕන විදිහකට කරගන්න පුළුවන්. මේක ලිනන් රෙද්දක්. ඒක අමු රෙද්දට වගේ ටිකක් සමානයිනේ. ඒ කියන්නේ ගොරෝසු රෙද්දක් නේ. මම ඒකෙන් මේස රෙද්දක් කරගත්ත එකක් තමයි මේ තියෙන්නේ. ඉතින් මේ හැම දෙයක්ම ඔයගොල්ලන්ට පියවරෙන් පියවර අරන් එන්න මම ලෑස්ති. මාත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලා හැමෝම දිගටම මාත් එක්ක රැඳිලා ඉඳී කියලා මම හිතනවා. ඉතින් නිවැරදි ක්‍රමයට මේ දේවල් භාවිතා කරේ නැත්නම් දීර්ඝ කාලීනව අපිට මේ දේවල් පාවිච්චි කරන්නත් බැරි වෙනවා. තමන්ගේ මුදල් අපත යනවා. ඉතින් අර පිරිමැස්මෙන් හැමදේම භාවිතා කරන්න ඕනේ කාලෙක හොඳම ක්වොලිටි එකට මේ දේවල් කරගන්න ඉගෙන ගන්න මාත් එක්ක දිගටම රැඳිලා ඉන්න කියලා ඉල්ලනවා. ඉතින් ඔයගොල්ලන්ට දැනගන්න ඕනිම දෙයක් තියෙනවා නම් මොනවා හරි පල්ලෙහෙන් කමෙන්ට් එකක් දාලා තියන්න. ඉතින් මම ගිහින් එන්නම්. ඔයාලා හැමෝටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා.